මාගේ මෙම ශරීරය රන් රිදී මුතු මැණික් වෛඩූර්‍ය ආදී වටිනා රත්නයන්ගෙන් සැදුනක් නොවේ. කෙස්ලොම් නියදත් සම්මස්නහර ඇට ඇට මිදුළු වකුගඩු අදමසේ අක්මාව දලඹුව ඇළ දිව පපු මස බඩවැල අතුණු බහන් නොපැසුණු ආහාර පැසුණු ආහාර මල හිස් මොළ හිත සෙම සැරවේ ලේ දහදිය මේද තෙල කඳුළු බුරුණු තෙල තෙල සොටු සඳ මිදුළු මුත්‍ර යන අතිශයින් පිළිකුල් වූ පරම දුර්ගන්ධ වූ දෙතිස් කුණපයකින් සැදුනා වූ පිළිකුල් ශරීරයක් වේ, පිළිකුල් ශරීරයක් වේ, පිළිකුල් ශරීරයක් වේ.